සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. ඔන්න ඉතින් අද අපේ මහත්තයා හදන්න ගත්තේ කොට මූණ ඩිපර් කෑලි ටිකක්. ඇත්තටම ඉතින් දැන් මේ එයා හදන්නේ ලී කපලා ඒවා මැදලා සයිස් කරගන්න. ඉතින් මේ අපිට ආපු පුංචි ඕඩර් එකක්. ඒ කියන්නේ සමාධි පිළිම ගාව අක්කා කෙනෙක්ට එයාලගේ කඩේට දාන්න ඕනේ කියලා කෑලි 12ක ඕඩර් එකක් තමයි අපිට බාර දුන්නේ. එතනට ඇවිල්ලා ගොඩක් අය ලී සෙල්ලම් බඩු හොයන අය. ඒ අක්කා විකුණන්නේ ප්ලාස්ටික් සෙල්ලම් බඩු. දැන් ගොඩක් අය බබාලා හොයන්නේ ලී සෙල්ලම් බඩු නිසා එතනට ඇවිල්ලා හොයනවලු ලී සෙල්ලම් බඩු තියෙනවද කියලා. ඉතින් ඒ නිසා ඒ අක්කා අපිට කෑලි 12ක් මුලින් හදලා දෙන්න කියලා කිව්වා. ඒ පාර දැන් ඔන්න අපේ මහත්තයා ඉතින් ඒක තමයි මේ පටන් ගත්තේ. එයා ඉතින් හරිම උවමනාවෙන් උනන්දුවෙන් හරිම ආදරෙන් තමයි පුංචි බබාලාට මේ සෙල්ලම් බඩු හදන්නේ. එයා හිතන්නේ කොච්චර කාලේ වැය වුණත් හදන දේ හොඳටම හදලා දෙන්න ඕනි කියලා. ඉතින් ඒ නිසා එයා හැමතිස්සෙම කියන්නේ බබාලාගේ සේෆ්ටිය බලන්නත් ඕන හින්දා ඉක්මන් නොවී හිමීට මේ වැඩ ටික කරගෙන යන්න ඕනි කියලා. ඉතින් දැන් මේ අපි කෑල්ලෙන් කෑල්ල හදන කොටත් ඔයාලට ටික ටික පෙන්නන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා ඒ නිසා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඔයාලට ජයශ්‍රී මහා හාමුදුරුවන්ගේ පිහිටයි.